හයි හයි, අද මාත් එක්ක යමුද කුරක්කන් කැඳ එකක් හදන්න. බලමුකෝ එහෙනම් හදන විදිය. අද මම මේ කුරක්කන් කැඳ එකට සන් චිප් එකක් එකතු කරගෙන තමයි හදන්නේ. සන් දැම්මම තවත් රස වෙනවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට කුරක්කන් පිටි ටිකක් වෙනම භාජනයකට දාගන්න. මං අද අරන් තියෙන්නේ මේ දෙන්නෙක්ට සෑහෙන්න. ඊට පස්සේ උණු වතුර චුට්ටක් එකතු කරලා මේක හොඳට දිය කරගන්න ඕන. මේ වගේ උණු වතුර ටික ටික එකතු කරලා ඔයාලට අවශ්‍ය වෙන තරමේ පේස්ට් එක හදාගන්න. ඊළඟට භාජනයක් ලිපේ තියාගෙන අඩු ගින්දරේ ඒකට වතුර චුට්ටක් එකතු කරගන්න. දැන් අර ඔයාලා වෙන් කරගත්ත සව් ටික මේකට එකතු කරගන්න. දැන් සව් ටික හොඳට වතුර උරා ගන්නකම් මේ විදිහට හොඳට හිඳි ගන්න. සව් ටික අඩිය අල්ලන්නේ නැති වෙන්න හොඳට මේ වගේ හැඳි ගන්න. දැන් නම් සව් ටික හොඳට තැම්බිලා තියෙනවා. ඊළඟට ඔයාලා අර කලින් හදාගත්ත කුරක්කන් පේස්ට් එකෙන් මේකට චුට්ට චුට්ට එකතු කරගන්න. දැන් සව් ටිකයි කුරක්කන් මිශ්‍රණයයි මේ වගේ හොඳට මිශ්‍ර කරගන්න ඕන. ඊට පස්සේ මම මේකට පොල් තෙල් මිශ්‍රණය එකතු කරගන්නවා. දැන් නැවතත් හොඳට හැඳි ගා ගන්න ඕන. මම කුරක්කන් කැඳ එකේ සුවඳ තවත් වැඩි කරගන්න පොඩි රම්පෙ කෑල්ලක් එකතු කරගන්නවා. රස අනුව ලුණු චුට්ටක්. ඒක ඔයාලා කැමති ප්‍රමාණයෙන් එකතු කරගන්න පුළුවන්. දැන් මට අවශ්‍ය ප්‍රමාණයට කුරක්කන් කැඳ එක ඇවිල්ලා තියෙන්නේ. මම මේ වෙලාවේදි තමයි සීනි චුට්ටක් එකතු කරගන්නේ. සීනි වලට කැමති විදියට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයෙන් එකතු කරගන්න පුළුවන්. මේ වෙලාවේ මම ලිප ඔෆ් කරලා තමයි සීනි ටික එකතු කරගත්තේ. මොකද නැත්තම් තව ටිකක් තිබ්බොත් කැටි කැවෙන්න බලන නිසා. වැඩිය සීනි එකතු කරගන්නත් එපා. එතකොට බොන්න අමාරුයි. ඔන්න අපේ කුරක්කන් සව් කැඳ එක රෙඩි..